Hi guys, welcome back to my channel. ඉතින් අද මම ඔයාලට මගේ channel එකකින් කරන්න ඔයාලා ගොඩක් කැමති වීඩියෝ එකක්. ඒ තමයි shopping haul video එකක්. ඉතින් මම දන්නවා ඔයාලා ගොඩක් මගේ shopping haul videos වලට කැමති. ඉතින් මම අද ඔයාලට පෙන්නන්නේ මගේ month of August shopping කළේ මොනවද කියලා තමයි මම මේ වීඩියෝ එකෙන් පෙන්නන්නේ. ඉතින් මගේ channel එකට ඔයාලා අලුත් නම් subscribe කරන්න. ඒ වගේ මගේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්නත් like කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මුලින්ම මම ඔයාලට පෙන්නන්නම් මම මේ ගන්නපු පෑන්ට් එක. ඉතින් මම ඔයාලට වෙනදා වගේම ෆොටෝස් පෙන්නන්නම්. මම මේක ඇඳලා. ඉතින් ඒ තමයි මේ පෑන්ට් එක. ඉතින් මේක Banana Republic කියන බ්‍රෑන්ඩ් එකෙන් ගන්නපු පෑන්ට් එකක්. ඉතින් මේක මේ white leg පෑන්ට් එකක්. ඉතින් ඔයාලා දන්නවා මේ දවස්වල ගොඩක් trendy white leg pants කියන ස්ටයිල් එක ගොඩක් තියෙනවා මේ දවස්වල. මේක ගොඩාක් මට අඳින්න පුළුවන් ඕනම টොප් එකක් එක්ක මේක ස්ටයිල් කරන්න පුළුවන්. මම ගොඩක් දවස් ඇඳපු නැති টොප්ස් උනත් මම මේකත් එක්ක ස්ටයිල් කරනවා. මම ඔයාලට මෙතනින් පෙන්නන්නම් දෙකක් තුනක් මම මේකත් එක්ක ඇඳපු. ඉතින් මේක තමයි පළවෙනිට මට ඔයාලට පෙන්නන්න තියෙන්නේ. අනිත් දේ තමයි මේක ඕකේ මේකෙන් වීඩියෝ එකේ කලර් එක වෙනස් වෙන ගතියක් තියෙනවා lightings black හින්දා වෙන්නේ නැති and මේක විශේෂත්වය තමයි මේක පුළුවන් අඳින්න dress up කරන්නත් පුළුවන් dress down කරන්නත් පුළුවන් casual අඳින්නත් පුළුවන් ඒ වගේම party එකකට උනත් අඳින්න පුළුවන් මම ඔයාලට මෙතනින් ඒක පෙන්නන්නයි. ඉතින් first thing තමයි මම purchase කරපු දේ වෙන්නේ අද මේ white leg pant එක. Okay, ඊළඟට මම ඔයාලට පෙන්නන්න මේ knee length dress එක. ඉතින් මේකත් මම month of August වල purchase කරපු එකක්. ඉතින් මේක size එක 14. නමුත් මගේ usual size එක වෙන්නේ UK 12. ඉතින් මොකද මේකේ අත් දෙක මට තදයි. ඉතින් මට 14 ගන්න වුණා. ඉතින් මට තේරෙනවා මගේ ගොඩක් knee length dresses අඩුයි කියලා wardrobe එකේ. ඉතින් ඒක තමයි මම ගොඩක් knee length dresses මේ වෙලාවේ purchase කරේ. ඉතින් මේකේ material එක mention කරලා නැහැ. නමුත් හරිම සනීප මම හිතන්නේ cotton mix material එකක්. and මේකත් මම මේකත් ගොඩක් ඇඳා ගනිපු දවසේ ඉඳන් ඇඳා. මේකත් පුළුවන් ඔයාලට ස්ටයිල් කරන්න බෙල්ට් එකක් දාලා dress up කරන්න, ඒ වගේම dress down කරන්න පුළුවන් without a belt. high heels දාන්න පුළුවන්, flats දාන්න පුළුවන්. ඉතින් මේක and මේ colour එක orange, tan, brown ඒ වගේ colours mix වෙච්ච dress එකක්. මේකටත් මම ගොඩක් කැමති ගොඩක් අඳින dress එකක්. ඉතින් ඊළඟට මම ඔයාලට පෙන්නන්නේ මේ ඇඳුම. ඉතින් මේක jumpsuit එකක්. ඉතින් මේකත් long sleeve jumpsuit එකක්. හරිම comfortable. මේ material හරිම සනීපයි. and මගේ ළඟ නැති colour එකක් off white and blue print එකක් තියෙනවා. ඉතින් my husbandටත් මේ වගේම shirt එකක් තියෙනවා. ඉතින් මම හිතන්නේ අපිට ඒකට අඳින්න පුළුවන්. ඒක and මේකේ price එක මම ගලවලා නැහැ. ඉතින් මේක 2950ක් වෙලා තියෙනවා මට cost එක වෙලා තියෙනවා. ඉතින් මම හිතන්නේ මේක හරිම ලස්සනයි beach එකට අඳින්න වගේමත් ඒ වගේම casual අඳින්න dress up කරන්නත් පුළුවන් dress එකක්. and especially මම කැමති මේ sleeve එකට. ඉතින් long balloon sleeve එකක් තමයි තියෙන්නේ. මෙතන elastic එකක් තියෙනවා. ඉතින් මේකට ගොඩක් කැමති and මෙතන smoke කරලා තියෙනවා. ඒ හින්දා හරිම rich look එකක් දෙනවා මේ ඇඳුමට. ඉතින් මම මෙතනින් ඔයාලට photos පෙන්නන්නම්. මගේ ඊළඟ purchase එක වෙන්නේ මේ dress එක. ඊළඟට මම ඔයාලට පෙන්නන්නේ මේ top එක. ඉතින් මේක crop top එකක්. මෙතනින් ගැට ගහන්න පුළුවන් ඉස්සරහින් මේ විදියට තියෙනවා. ඉතින් මේක මගේ මේ collection එකේ තියෙන කැමතිම ඇඳුමක්. මම ඔයාලට පෙන්නනවා මේක Primark එකෙන් UK මේ brand එක දාලා තියෙන්නේ. ඉතින් මම දැකපුවම මම ආසයි තුනා yellow. දැන් මේ දවස්වල මගේ wardrobe එකේ ගොඩක් yellow තියෙනවා. මේ print එකට කැමති and මේ material එක mention කරලා තියද? Okay, let me check. material එක okay, material එක 100% cotton. ඒක තමයි මෙච්චර මේක සනීප. and ඔයාලට පේනවා ඉතින් හරිම stylish. මම මෙතනින් photos mention කරන්න. ඉතින් ඔයාලට බලන්න මේ වගේ wide leg pant එකක් එක්ක අඳින්නත් එහෙම නැත්නම් ගොඩක් skinny නම් වලට බලලා ලස්සන trouser එකකට jeans එකකට වගේ අඳින්නත් ඒ වගේම skirt එකකට උනත් මේක අඳින්න ඒ වගේම overcoat එකක් විදිහට use කරන්නත් මේක පුළුවන්. ඊළඟට මම ඔයාලට පෙන්නන්නේ මේ pant එක මේ blue. ඉතින් මේ colour එකට තමයි මට ගොඩක් ආසයි තුන and fit on එකටත් මට ගොඩක් කැමති හිතුණා. ඉතින් මේක Tommy Hilfiger brand එකේ
කලිසමක්. ඉතින් ඔයාලට පුළුවන් මේක ගොඩක් කන්ට්‍රාස්ට් වෙන අඳින්න ඕන yellow top එකකට අඳින්නත් පුළුවන්. ඒ වගේම black white මම මෙතන ඇඳලා තියෙන්නේ ෂර්ට් එකකට white and blue. ඉතින් ඒ වගේ ගොඩක් විදියට ස්ටයිල් කරලා මේ කලිසම අඳින්න පුළුවන්. ඉතින් මේකේ price එක මම අයින් කරලා තියෙන්නේ. මට price එක මතක නැහැ. ඊළඟට ඔයාලට මට පෙන්නන්න තියෙන්නේ මේක. මම මෙතනින් ඔයාලට photos පෙන්නන්නම්. මම මේක ඇඳලා ස්ටයිල් කරලා තියෙනවා. ඊළඟට මට ඔයාලට පෙන්නන්න තියෙන්නේ මේ dress එක. ඉතින් මේක long dress එකක්. ඉතින් මම මේක ගත්තේ පාටි එකකට, බේබි shower එකකට. ඒකේ dress code එක තිබුණේ blue shades. ඉතින් ඒකට අඳින්න තමයි මම මේක purchase කරේ. ඉතින් සමහර comments මට ආවා මේක ඇඳන් පොඩ්ඩක් මහත ගතියක් පේනවා කියලා. නමුත් මම හිතන්නේ photos වලට මහත ගතිය පේනවා. නමුත් ඇත්තට එච්චරම පේන්නේ නැහැ. මම ගොඩක් කැමතියි especially මේ sleeves වලට සහ neckline එකට ගොඩක් කැමතියි. ඉතින් මේක තමයි මට ඊළඟට ඔයාලට පෙන්නන්නේ. මම මෙතනින් photos දාන්නම්. මේකේ price එක ගත්තොත් price එක මම අයින් කරලා තියෙන්නේ. ඉතින් side zip එකක් තියෙනවා. ගොඩක් වෙලාවට මම කැමති නැහැ back zipper එක තියෙන ඇඳුම් ගන්න. මොකද මට තනියෙන් ඇඳ ගන්න හරිම අමාරුයි. side zip එක තියෙන ඇඳුම් වලට තමයි මම ගොඩක් ගන්නවා අඩුයි back zip එක තියෙන. ඉතින් මේකේ shades not only blue, නිකන් blackish ගතියක් තියෙනවා. ඒ වගේම white තියෙනවා මේ වගේ and material එකක් මම හිතන්නේ cotton mix හරිම සනිප material එකක්. ඊළඟට මම ඔයාලට පෙන්නන්න මම මේ ඇඳගෙන ඉන්න ඇඳුම. ඉතින් මේකත් මම purchase කරපු එක month of August වල. ඉතින් මේකත් මම ගොඩාක් කැමතියි. ඒ කියන්නේ මම මේක හම්බෙන් තමයි දැකලා purchase කරේ. ඇත්තටම මට පාටි එකක් තිබුණා. ඒකට අඳින්න තමයි මම purchase කරේ. නමුත් මම ඇඳේ වෙන එකක්. මම ඔයාලට මෙතනින් පෙන්නනම් මේක ඇඳලා photos මම මේකට ගොඩක් කැමතියි. හරිම cute look එකක් එනවා මේක ඇඳම. ඉතින් ඒක තමයි මට ඊළඟට ඔයාලට පෙන්නන්න තියෙන්නේ. and ඊළඟට මම ඔයාලට පෙන්නනම් තව items දෙකක්. ඒ තමයි එකක් තමයි මම මේ cover එක ඔයාලට මට අද පෙන්නන්න අවශ්‍ය වුණේ. ඉතින් මම මේක purchase කරේ Daraz එකෙන්. ඔයාලට පුළුවන් disposable shoe covers කියලා මේක order කරන්න. ඉතින් මේක ගොඩාක් useful මට. ඒකයි මට මෙතන පෙන්නන්න ඕනේ. ගොඩක් දෙනෙක් මගෙන් අහුවා කොහෙන්ද ගත්තේ. ඉතින් මම Daraz එකෙන් තමයි purchase කරේ. මම රුපියල් 190කට වගේ නෑ රුපියල් 1900කට වගේ 100ක් විතර purchase කරා. ඉතින් මේක ගන්නපු දවසේ නම් මගේ shoes එකක් තමයි dust එක බැඳෙන්නේ නැහැ. ඉතින් මට හරිම පහසුයි. මොකද ලොකුම ප්‍රශ්න තමයි dust එක සහ waste වෙනවා. ඒකන් තියලා තිබුණාම ඒක මට මෙතෙන්දී ඔයාලට පෙන්නන්න අවශ්‍ය නැහැ. මොකද ගොඩක් දෙනෙක් මගෙන් අහුවා මම Instagram එකේ post කරාම මේ covers කොහෙන්ද ගත්තේ කියලා. ඊළඟ දේ තමයි මේ shoe එක. ඉතින් මම ඔයාලට shoes වලට ගොඩක් කැමතියි. මම shoe video එකක් ඉස්සරහට කරනවා. ඒක බලන්න ඔයාලා කැමති නම් ඉතින් ඒ තමයි මේ clear shoe එක. ඉතින් මම දැක්කා තියෙනවා මේක ගොඩක් style එකේ trend එකේ තියෙනවා මේ දවස්වල මේ pyramid heel එක. ඉතින් මම තාම මේක දැම්මේ නැහැ. මේක ටිකක් expensive. නමුත් මම හිතන්නේ fitting ලංකාවේ නැතුව ගන්නවා නම් ඔයාලට මීට වඩා අඩුවට ගන්න පුළුවන්. මම order කර Shein එකේ තියෙනවා. Shein එකේ තිබුණා. නමුත් මට sizes මම Shein එකේ shoes order කරලම නැහැ. ඉතින් මට Shein එකෙන් order කරන බය හිතුණා sizes sure නැති හින්දා. ඉතින් මේක 10490ක් වෙනවා මේ pair එක. and මම purchase කරේ නුගේගොඩ සපාන්ස් එකේ. එයාලම තිබුණා තව මේකේ crystal work එක එන එකක් තිබුණා. ඒකත් හරිම ලස්සනයි. මම හිතන්නේ මගේ sister in law ළඟ තියෙනවා ඒක. ඉතින් මේක තමයි මම purchase කරේ මේ මාසේ purchase කරපු shoes දෙකක්. ඊළඟට ආයෙ මම ඔයාලට ඇඳුම් පෙන්නන්නම්. ඉතින් මම මේ top එකක් purchase කරා. මේක cardigan එකක්. ඔයාලට පුළුවන් උඩින් අඳින්න layer කරන්න වෙන තව black color top එකක් වගේ එක layer කරන්නත් පුළුවන්. ඒ වගේම තමයි නමුත් මෙතන buttons නැහැ. නමුත් ඕනනම් මෙතන clip කරලා top එකක් විදිහට අඳින්නත් පුළුවන්. මම එහෙම අඳින්න තමයි මේක ගත්තේ. belt එකක් දාලා ඒ විදිහට ඔයාලට ලස්සනට style කරන්න පුළුවන්. and මගේ wide leg pant එකට මේක අඳින්න පුළුවන්. ඉතින් මම animal prints වලට ගොඩක් කැමති කෙනෙක්. ඒක තමයි මම මේක purchase කරේ. මේක දැකපු ගමන් මම ගොඩක් ආසයි තුනෝ. මේක තමයි මගේ ඊළඟ purchase එක විදිහට ඔයාලට පෙන්නන්න තියෙන්නේ. මේකේ price එක ගත්තොත් රුපියල් 1290ක් තමයි මට වෙලා තියෙන්නේ. ඉතින් ඊළඟට මම ඔයාලට පෙන්නන්නේ මේ
පෑන්ට් එක තවත් පෑන්ට් එකක් මම ගන්නපු. ඉතින් මේ ගින්හැම් print එකක් තමයි මේකට තියෙන්නේ. ඉතින් මේකත් මම දැකපු ගමන් ගොඩක් ආස හිතුණා. and මේකේ brand එක නේ Ralph Lauren කියන brand එකෙන් තමයි මේ කල්සම් මහලා තියෙන්නේ. and මේක reason එක තමයි මම ගන්න හේතුව මේක ඇඳම මම හිතන්නේ මේ print එක හින්දා මගේ කකුල් ටිකක් white ගතියක් පෙන්නනවා. පළල් වෙලා මහත් වෙලා පෙන්නනවා. ඉතින් මගේ කකුල් ගොඩක් කෙට්ටුයි. ඇඟත් එක බලද්දී කකුල් ගොඩක් කෙට්ටුයි. ඉතින් මට ජීන්ස් අඳින්න බැරි තරම් දැන්. ඉතින් මේකෙන් ඒක බැලන්ස් වෙලා පෙනවා. ඉතින් රීසන් එක තමයි මම මේක පර්චේස් කරපු. ඉතින් හරිම ස්ටයිලිෂ් and posh look එකක් එනවා මේක ඇඳම. ඉතින් ඔයාලටත් like skinny jeans skinny කකුල් නම් තියෙන්නේ. ගොඩක් කෙට්ටු කකුල් නම් තියෙන්නේ. ඔයාලට පුළුවන් මේ වගේ print එකක් try කරලා බලන්න. ඉතින් කෙට්ටු ගතිය අඩු වෙලා පෙන්නනවා මේ වගේ print එකක් ඇඳම. ඉතින් ඒක තමයි මම ඔයාලට ඊළඟට පෙන්වන්න තියෙන්නේ මගේ August shopping haul එකේ. ඊළඟට අන්තිම month of August purchase එක විදිහට මට ඔයාලට පෙන්වන්න තියෙන්නේ මේ shirt එක. ඉතින් මේක length එක ටිකක් අඩු. ඒ කියන්නේ crop ගතියක් තියෙනවා. ඒ කියන්නේ short length එකක් තමයි තියෙන්නේ මේ shirt එකට මේ වගේ length එකක්. ඉතින් හරිම ස්ටයිලිෂ් and හරිම ස්මාර්ට් ලුක් එකක් එනවා මේක ඇඳම. ඉතින් මේක Banana Republic කියන බ්‍රෑන්ඩ් එකකින් තමයි මම පර්චේස් කරලා තියෙන්නේ. and මේකේ මැටීරියල් එක ගත්තොත් මේකත් cotton 100% cotton මැටීරියල් එකක් තමයි මේකට තියෙන්නේ. ඉතින් and long sleeves අල්පුලන් long sleeves විදිහට අඳින්න. ඒ වගේම මම කැමති ගොඩක් ලෙත් එක අඩු කරලා අඳින්න. ඉතින් මේක තමයි මට අන්තිම month of August shopping haul එකේ ඔයාලට පෙන්වන්න තියෙන item එක වෙන්නේ. මම මෙතනින් photos දාන්නම්. ඉතින් මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකට අද කැමති වෙන්නේ නැති කියලා. ඒ වගේම මගේ channel එකට subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකට like කරන්නත් අමතක කරන්න. Then I'll see you on next week. Bye bye.